kese sitengi wadalam diya el kese सवन सारसन वादरीन सितु विवि उपदिन हनखिन उपगे निवहन सोया एदे सुभारती सुभारती आयबोन सुवदासनक सुवदासा कोबर हम दिनाटम अदात सुभारती संवाद मंडपे आपि ओबट तिलन करनो इतेन सुभारती कियन्ने ओबे दनुम टिकेन टिक वैडिकरण उबट निवर्धि मावत निर्माण करण तामत्म सुंदर होरावक अंदर बहुमस्तुति अपट आराधने कलाट सुभारती संवाद मंडपेट अपियाद कथावाकरण सुभारती संवाद मंडपेन रटम कथाकरण तामत वेदगत मातृकावक पिलबंद इतमय देशीय गोवितन तम अपे वसविसेन तोर कृषिकर्मांते वटनाकम पिलबंद देशीय गोवितन उपनांगण वसविसेन तोर श्रीलांकी कृषि निष्पादन गण अपियाद कथाभाकरण मे काले वैडी दिन कथाभाकरण मातृका वक्ट अभी आराधने कलाइपिल बंद ताक्षणिक विद्यात्मक वगेम धनुमेन सन्नद्व इन कृषिकर्म वात्याश अत्र कलेखा ताक्षण आचार्य अजंत सिल्वा महता सुबुदर्शन आईबोन दैन अभी मे कथाभाकरण मातृका वत्क बलुअम शिष्यन्म मे लेसियन गणपुर तेन्दुवाई राजे अतिगर चनाधिपेतुमारगणतम रासायनिक पोहर नवता काबनिक पोहर मगिन कृषिकर्मांते शक्ति मत कर बलापुर विशाल वशेन वार्ता वेनवा कीलतीनवा एक निवरदि सौख्य परपुरक निर्माण करगन पसारक्षा करगन इवगेम यापत्तु परसर निर्माण करगन एक मुहद वगावाकति करगन इवगेम लंकावेन इतने अदीन विशाल मुदल प्रमाण नत्र करगन मेकिन कारण सियालाक दैन काबनी कृषिकर्मांतेट यान्न ग्याम मुकदमे आरमुन राटाट कोई वगे वास्याग्द आचार तुम्हें मेतन लभिन्ने दें अभी कथा करोति अभी अत्र मे ऐ फलवीट मम इंडिस्ल कृषिकर्मे कीने का अभी रटे जीवन आलिए मे कृषिकर्मे कीने के अभी बलावृत्ति रटक हटेट अभी रटे स्वयं पोषित भाव लगा कर सह एक रटट अपीट फुलवाण अपीट संपत् अपीट तीन हुद देश गुणक अभी कृषि पारिश्रमिक कलाप हतली सहकिंग संबंधित रटक रटे तीन अभी सूर्यालोके अवृद्ध पुराम तीन मुकद समटोल इकाल शीतल इट बस वगाकंड बै इला प्रश्न गुडाई हई अभी वतुर तीन वा सूर्यालोके तीन वा इलाट हुद पसक् तीन दमे पसत्कर बड़े एक तमय अभी मे कथाकरा पसट तमय अभी मे दें मे तिखल कथाकू अभी मे रासायनिक द्रव्य दम्मीन वा मे रासायनिक द्रव्य बलपैम तीन वा एक गुडक पिनीस कथाकर हई मे एक तिख बल अभी हे भाई अपे स्वयं पोषित आर्थिक स्वयं पोषित कृषि आर्थिक त्यागन मे कोहमद अभी मे रट इसट काबनिक वगा तेक्कीन का वसविशन अति काबनिक पोहर वर्ग इलांट काबनिक फलिबोधनाशक वर्ग इलांट काबनिक अभी मर्दने करगन मे अभी ओदुर कृषिकर्मेटेन खरगन अनकोट तीन कोहमद अभी मे वेट अवतीर्ण वेन्न हे भाई अभी इसोत्यम हेट गणट वेडिये कलि एक उंगलाट अभी पुलवांतर अभी वगाकरे अभी अभी गिदरतीन अभी उंगलाट अभी करे मे हेन गोवितन करा हे हेन गोवितन यदि इसल हेन एली करला हेन तीन खेला क्याली गिनी तीला कपल दाला हेमत्तंग एवा बल अभी नवदली हेन खेल हेन तो नवदली हेन तीन भोम शास्त्रीक पसक्तिने मुकद अलुति आप पस वगे मुकद पस निरावरण तिब्बेने पसे विनत्वगाकरलने एक अभी हुद वगाकट गिया हे भाई टिकेन टिक अभी इतकोट एका कथाकरे मिलियन हायक विद्र जनगहाने हे भाई दंग अभी कथाकरे मिलियन विषय विद्र तीन जनगहाने इतकोट अभी मे मिलियन विषय खंड दिंडेनो रटक हटेट कृषिकर्मे हटेट एनिसा मे रटे जनतावट क्या आहार सपेम की रटे लघु अभियोग्या एक तमय मे विकाशन वेला मेकट एक विकल्प हटेट तमय मे रासायनिक पौरा तेक्क गिहिला अभी मे गमन विलती हे भाई
මේ රසායනික පොහොර හරි කාබනික පොහොර හරි කිව්වම සංජය අපි කල්පනා කරන්න ඕනේ එක කතාවක් තියෙනවා. මොකද්ද? අපි ආහාර වලින් ගන්නකොට අපිට වෛද්‍යවරයෙක් කියන්නේ මේ කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය යම් කිසි ප්‍රමාණයක් ගන්න ඕන, විටමින් ගන්න ඕන, ඛනිජ ලවණ ගන්න ඕන, ප්‍රෝටීන් ගන්න ඕන කියලා අපිට කියනවා මෙන්න මේ මේ ජාති ගන්න කියලා. එතකොට ඒ අතරෙම වෛද්‍යවරයෙක් කියනවා හැබැයි දැන් මේ ෆාස්ට් ෆුඩ් කන්න එපා. එහෙම නැත්නම් මොකද්ද මේ සොසේජ් කන්න එපා. ඒවා කන්න නැතුව හැබැයි ප්‍රෝටීන් දෙන්න කියන අපිට හොඳ දේවල් වලයි. ඒ කියන්නේ අපිට රණ මේ මොකද අපි මේ සත්ව ආහාර ගන්න නැති එක්කෙනෙක් නම් අපිට කියනවා රණිල භෝග වලින් ඇට කාලා මුං ඇට කව්පි ඒව වලින් ප්‍රෝටීන් අවශ්‍යතාවය ගන්න. ශක්තිය ගන්න. ශක්තිය ගන්න කියලා. එතකොට ඒ වගේම අපිට බත් ටිකක් වැඩි කන්න එපා ටිකක් අඩු කරලා ගන්න කියනවා. මොකද නැත්තම් තරබාරු වෙනවා. ඒ ප්‍රශ්න තියෙනවා. හැබැයි අපේ ශරීර සෞඛ්‍ය හොඳින් තියාගන්න කියලා. ඒ වගේම තමයි මේ ගහක්. ගහට දෙන්නත් ඕන අපිට ගහක අවශ්‍යතාවයක් තියෙනවා කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් ඊළඟට නයිට්‍රජන් ෆොස්ෆරස් පොටෑසියම් මැග්නීසියම් කැල්සියම් ඒ වගේ එක එක මූලද්‍රව්‍ය අංශු මාත්‍ර මූලද්‍රව්‍ය කියලා ප්‍රමාණයක් තියෙනවා ඊළඟට ප්‍රධාන මූලද්‍රව්‍ය කීපයක් තියෙනවා මේවයි ප්‍රධාන මූලද්‍රව්‍යට අරංගු ඒවා තමයි නයිට්‍රජන් ෆොස්ෆරස් පොටෑසියම් කියන ඒවා කාබන් හයිඩ්‍රජන් කියන ඒවා මේ වායුගෝලයෙන්ම සැපේනවා කාබන් කාබන් ඩයොක්සයිඩ් වලින් හයිඩ්‍රජන් වාතයේ ජලයෙන් ඒ වගේ ඔක්සිජන් ජලයෙන් මේ විදිහට ඔක්සිජන් මේ වාතයෙන් ඒ විදිහට සැපේනවා. නමුත් දැන් මේ ඔක්කොම ටික අර කරපු වැඩි අපි එක වෙලාවකදී රසායනිකව දෙන්නයි තමයි උත්සාහ කරේ. හැබැයි මේක අපි කොහොමද අනිත් පැත්තට දෙන්නේ කියන එක තමයි දැන් මෙතන තියෙන අභියෝගය සහ මේ කල යුත්තේ. ඉතින් මේ ටික දෙනවා නම් අපේ ශාක පද්ධතිය එහෙම නැත්නම් අපි මේ ලබා ගන්න අස්වැන්න ලබා ගැනීම කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි ඒ ටික හරියට දෙනවා නම් ඒ නිසා අපේ අභියෝගය වෙන්නේ මේ කාබනික පොහොර කියන එකේ භාවිතා කරලා අපි කොහොමද මේක කලබනාකරණය කරලා කරන්න එක. ඊට පස්සේ ඔබතුමා ඇහුවා සංජය කොහොමද මේක අපේ රටට වාසියක් වෙන්නේ? අනිවාර්යයෙන්. ඉතින් මේ රටට වාසියක් වෙන දේවල් අපි කරන්න ඕන. ගොවි මහත්තයා ඉස්සරහට අපේ රටේ ගොවි මහත්තයා තමයි රටේ ආර්ථිකයේ කොඳුනාරටියක් හැටියට ඉන්න මිනිස්සයව කෙලින් කරගෙන තියාගන්න බැරි නම් අපිට වැඩක් නැහැ. ඒ නිසා අපි කරන්න ඕන මෙයාට කොහොමද අතට ටිකක් වැඩිපුර ගාණක් එන්නේ කොහොමද කියලා. දැන් අපි ලෝකේ ගත්තොත් එහෙම ලෝකේ ලොකු මේ නැඹුරුවක් තියෙනවා කාබනික ආහාරවලට. ඒ නිසා ලෝකේ මිනිස්සු එනවා කාබනික ආහාර හොයාගෙන. සමහර විදේශ රටවල මිනිස්සු එනවා මේ කාබනිකම තැනක පදිංචි වෙලා කාබනික ඒවා කාලා ඊළඟට එතන තියෙන පරිසරයේ භුක්ති විඳලා ඊළඟට එතනින් එන මේ අර පැරණි විදියේ වගාක්‍රම දැකලා ඒ ඔක්කොමත් එක්ක විඳලා යන්න මිනිස්සු වෙනවා. ඉතින් ඒ හින්දා අපි හිතනවා මේ විදියට අපි රටම කාබනික පැත්තට යනවා නම් එතකොට අපිට කියන්න පුළුවන් මේ රට අපි ගත්තොත් එම පුළුවන් තරම් අපි පරිසර හිතකාමී කෘෂිකර්මයක් තමයි අපි කරන්නේ. පරිසර හිතකාමීව කෘෂිකර්මය කරනවා කිව්වම දැන් ලෝකේ බොහොම මේ ධනේ වැඩිපුර තියෙන විදේශ සංචාරකයෝ හරි ආසාවෙන් එනවා මෙන්න මේක හොඳ තැනක්. මං ඇවිල්ලා ටික දවසක් ඉඳලා මොකද මේ බොහොම කලබලකාරී පරිසරයක හිටපු මිනිස්සේ ඒ සල්ලි ටික අරන් ඇවිල්ලා මේ ඇවිල්ලා ටික දවසක් ඉන්න පුළුවන්. ඒකම ආයෝජන අවස්ථා ගොඩක් තියෙනවා. මොකද මේ වගේ ඒවායේදී තියෙන හින්දා අපිට මේ ගොවිතැන සඳහා අවශ්‍ය කාබනික හරි නැත්තම් පරිසර හිතකාමී පොහොර වර්ග, පරිසර හිතකාමී කෘමි විකර්ෂක වර්ග, එහෙම නැත්තම් පරිසර හිතකාමී වෙනත් විදිහට වගා කරනවට තියෙන අවශ්‍ය තාක්ෂණ ක්‍රමවේද, යන්ත්‍රෝපකරණ මේ ඔක්කොම ටික අපි රටේ හදා ගැනීම සඳහා ලොකු අවස්ථාවක් සැපයුවා. ඉතින් මේ ඔක්කොම තුරෙන් අපි හිතන්නේ රටේ ගොවි ජනතාවට අපි මේ හිටියට වැඩි යම් කිසි තැනකට එනවා එකපාරට අපි බය වෙනවා මොකද ඇයි කියලා. නෑ එහෙම නෙමෙයි. අපි මේත් එක්ක ගියොත් අපේ යම් කිසි අපිට තියෙන අවස්ථා ගන්න අපි දකින්නට වැඩි විශාල ප්‍රමාණයක් තියෙනවා. හොඳයි, පැහැදිලි ප්‍රවේශයක් ඔබතුමා ලබා ගත්තේ ආරම්භයේදීම. ඇත්තරෝ මේකට මේ රටම වෙනස් මාර්ගකට යන්නේ. ඒ කියන්නේ අධිකර ජනාධිපතිතුමා ඡන්දෙ ඉල්ලන්න කලින් රටවටේ සංචාරය කළා, විවිධ පාර්ශ්ව හමු වුණා, ජනතාවගේ අදහස් ඇහුවා. ඒ අදහස් සාල හොඳින් සවන් දීලා ප්‍රතිපත්ති සැලසුම් හදලා තමයි ඡන්දෙට ආවේ. ඒක සාමාන්‍යයෙන් ලංකාවේ දැක්කෙත් මෑත කාලේ මේ අවස්ථාව විතරයි. ඊට පස්සේ ඒ ජනතාවගේ හඬ තමයි අද ප්‍රතිපත්ති ප්‍රකාශනයක් ඉදිරිපත් කරලා වැඩ කරගෙන යන්නේ. එතකොට දැන් ඒ ප්‍රතිපත්තියේ තියෙන එකක් තමයි මේ කාබනික කෘෂිකර්මාන්තයට එනවා. රසායනික වලින් තිබෙන හානිය අවම කරනවා, විශේෂයෙන්ම පිළිකාදුර රෝග ගණනාවක් හැදෙනවා, ඒ නිසා විශාල මුදලක් අපතේ යනවා. ඉතින් මේ සියල්ලත් එක්ක බලුවම කාබනික පොහොර මතින් වඩාත් සුරක්ෂිත නිෂ්පාදන පිරි අඛණ්ඩ වර්ධනයක් ගන්න පුළුවන් රටක් නිර්මාණය කරන්න යන්නේ. දැන් මේකට අවශ්‍ය තාක්ෂණික බලවේගය සැකස්ම ව්‍යූහය අපේ රටේ කොයි වගේ තැනක තියෙන්නේ?
අපේ රටේ කෘෂිකර්මයේ ගත්තොත් අපි ප්‍රධානම කෘෂිකර්මයේ තාක්ෂණය සපයන ආයතනය තමයි කෘෂිකර්ම දෙපාර්තමේන්තුව ඊළඟට ඒකම අපි යෙදවුම් පැත්තෙන් ගත්තොත් එම ගොවිජන සංවර්ධන දෙපාර්තමේන්තුව තමයි මේ සඳහා යෙදවුම් ලබා දෙන්නේ එතකොට මේ යෙදවුම් කියන්නේ අපි ගත්තොත් පොහොර දැන් අපි දිගටම කතා කරපු මේ පොහොර ටික ඊළඟට ජලය සඳහා වෙන කන්න රැස්වීම තියලා ඒ ජලයට අවශ්‍ය පාසුකම් ලබා දෙන එක ඔය ඇලවේලි වල විශේෂයෙන්ම මේ සුළු මේ වාරි මාර්ග ක්‍රම වල ඇලවේලි සකස් කරන එක ඒ ටික කරේ ගොවිජන සංවර්ධන දෙපාර්තමේන්තුව તો මහා වාරි වල කරේ වාරි මාර්ග දෙපාර්තමේන්තුව તો මහවැලි කලාපර මහවැලි සංවර්ධන ඒ කියන මහවැලි महावली संवर्धन मंडल इतिंग ए विधियट मे अभी मे आयतन तम मे रटे गोवितन सदावश्य यदूम संपादने एक ताक्षणे दूर्ण हव मे उमटि के अभी मे रासायनिक वगावगन परेशन पावत्तन गमम कृषिकर्म डिपार्टमेंट तो मंगितरने वगलो मतक अरे अभी मे यहापत् कृषिकर्म गुड एग्रीकल्चर प्रैक्टिसेस गैप की अलावा सटाना किया वही गैप वाले सटाने यदि मत करना सीरु दिना दखिन हम बुने देखे रासायनिक पोहर एक कामनिक पोहर दाल इलाट फलिबोध मर्दने यदि एकाबद्ध फलिबोध मर्दने कर ला इलाट अभी अश्वन गे अश्वन तम किसी पालन क्रम कर लाइट अभी पुलवां तरंग कृषिकार उत्साह अवम वे वशें रसायनिक द्रव्य भावित करें अवम वशें हे परिसरे आरक्षा करें करतम वे यहापत् कृषिकर्म पिलुवेत यहापत् कृषिकर्म पिलुवेत कृषिकर्म डिपार्टमेंट अलुतुत्ने रटट अलुतुत्ने एक करगन तम आवे हे भाई मे एक गमने दिव अभी एक हे भाई मदे पिलुवेत देखम करगन हे भाई मेके अभी बलन वा ऐसा मेकोलो धनुम है कि अंड बै कृषिकर्म डिपार्टमेंट सत् धनुमती मेक कोमद वगाकर इलांट एक अवश्य क्रमवेद पीली धनुम एक मे कृषिकर्मे की अंड कृषिकर्म डिपार्टमेंट मेहमे इंदी रटे तीन विश्वविद्यालय कृषिकर्म परेशनायतन तीन विनत् एक मे शीलोम देवा मेवा एक परेशन वेडसटा दियल तीन मे परिसरेण द्रव्य उपयोगी करगन कोहमद रटे आहार निष्पादन संबंध ने दायक इंसा मे धनम तीन रट अतुरे मे धनम अरगन एकतु करला खटि करला दम मे दिन एक तम अपे वेडसटा इंसा अमात्यांश अटीट अभी एकतु इन्नो अभी मे रटे तीन विद्वत् एकतु करगन मेकट अवश्य धनम एकतु करगन एनवा एक सन्दा वेडपीनो एक दंदीला अभी जनाधिपत उत्साह करा मैं अभी तो रोड मैप पे खादर देने के लिए मैंने तंग मार्ग से लस्सुबा तंग अभी एक खादर तीनों आमात्यां शेडीर एक ए वैध पीले रानो मंग इधर इधर क्या ना संजय को हम तभी मैं कारण यानी के लग गया था होते अतर में देन मैं कारण अवधि हाँ बलागन गया मैं देन शेषनम में यहाँ पद कुशिकर्मां त्याग ये वाकी एम वासविसिन तोर निष्पादन याक ये वाकी एम अपे रटे ගොවියා සුරක්ෂිත කරන වැඩසටහනක් මේ සියලු කාරණා ගැන අපි කතා කරනවා දැන් ග්‍රාමීය වට්ටමින් කාබනික පොහොර නිෂ්පාදනය කිරීමේ වැඩසටහන් ආරම්භ කිරීමේ ප්‍රවේශයක් අපි දකිනවා ආමාත්‍යංශය කරෝ මාත්‍යවරු ගමට ගිහිල්ලා සංවිධානය කරනවා කොහොමද දැන් මේක වර්තමාන තත්ත්වය දැන් මම අර කිව්වා මාර්ග සැලස්මක් සැලස්මක් තියනවා කියලා ඒ මාර්ග සැලස්ම අපි දැක්කේ පළවෙනියට ඉස්සෙල්ලා හොයා ගන්න ඕන වුණා අපිට දැනට තියෙන රටේ තත්ත්වය මත कोच्चर कामनिक पोर अभी हदागरण पुलवा दें अभी मेहम कथागर संजय फलवीन अभी बेलवा अरे इस आगे ताक्षण कोहलिए अभी अमात्यांश अटीट शीलम कृषिकर्म विश्वविद्यालय अभी रटे अनिकुत विद्वत् गिना मे पीली संघवाद कति कर अभी बेलवा कोच्चर ताक्षण अभी रटे तीन जनने वेला एक इलाट अभी कृपया काभनिक गोवितंकर शीलम गोविमात्र सर गिन्न ये गिन्नला बेलवा एगोलोंगे तीन अद्दे मुना मेकट कोहमद एगोलो करगोलो कोहमद अमद्रोवी होने इलांट एगोलो कोहमद मेके इतर वाटी करगन मुन वर्ग पावचि करे मेवत्ति कोहमद या एगोल गोवित एगोलो आदाय कोहमद एगोल हुद मिलखंबिनवाद कथा करीट पास अभी कथा कर अभी अमृतक रे मे पोली टनल
දැන් හොඳට මේ දියුණු ක්‍රම වලින් පොලිටනල් වල හදනවා මේ ගොවි මහතුරු ඊළඟට අපි අපනයනය කරනවා ඉතින් ඔය කට්ටියත් අපි කතා කරගත්තා ඊළඟට අපි මේ ඔක්කොමත් එක්ක කෘෂිකාන් දෙපාර්තමේන්තුවේ ගොවිජන සේවා දෙපාර්තමේන්තුවේ ඉහළ නිලධාරීන් එක්ක සහ දිසාපතිවරු සහ ප්‍රාදේශීය ඉන්න මේ කියන පළාත් සභාවල පළාත් ලේකම්වරු කෘෂිකර්ම ලේකම්වරු මේ සීළු දෙනාට කතා කරලා කිව්වා රටේ මෙන්න මෙහෙම ක්‍රීමක් කරනවා ඒ සඳහා අපි වැඩ පිළිවෙලක් පෙහදාගෙන යනවා දැන් මෙහෙම ගිහලා අපි ඔක්කොම දැන් උඩ ස්තර ඔක්කොම අපි මේ විදිහට මේ හදාගෙන ඉවරයි අපි ඊට පස්සේ ගියා දැන් ගොවි ජනතාවත් එක්ක සම්බන්ධ වෙන්නේ අපි කවුරුත් දන්නවා ගොවි මහතුත් එක්ක කුපනිස මහත්තයා කෘෂිකර්ම පරිශ්‍රය නිෂ්පාදන සහකාරවරයා එහෙම නැත්නම් කෘෂිකර්ම උපදේශකවරයා කෘෂිකර්ම දෙපාර්තමේන්තුව පැත්තේ ඔව් ඉතින් ඔය දෙන්නව සන්නද්ධ කරන්න නැතුව මේ වැඩසටහන කරන්න බෑ මොකද ගොවි මහත්තයාට කියලා දෙන්න වෙන්නේ ගොවි මහත්තයාත් එක්ක ඍජුව සම්බන්ධ වෙන්නේ මේ කට්ටිය ඒ නිසා දැන් අපි මේ පුහුණු වැඩ කිරීම පුහුණු වැඩසටහන ආරම්භ කරලා තියෙනවා අපි කෙටි කාලයක් ඇතුළත මේ සියලුම දෙනා සන්නද්ධ කරනවා අපිට ගොවි ජන සේවා 562ක් තියෙනවා මධ්‍යස්ථාන මේ 562ේම අපි දැන් මේ වෙනකොට චක්‍රලේඛය නිකුත් කරලා ඊළඟට දැන්වීම කරලා අපි දැන් කියලා තියෙනවා කොහොමද මේ කාබනික වගාවට අවතීර්ණ වෙන්නේ නැත්තම් පරිසර ඉදකාමී ගොවිතැන කොහොමද කරන්නේ ඒ සඳහා වෙන වැඩපිළිවෙළ මොකක්ද රජයේ ඒකට වෙන අනුග්‍රහය ගැනත් අපි කතා කරලා තියෙනවා ටිකක් කිසි ප්‍රමාණයකට ඒ නිසා අපි කල්පනා කරනවා ගොවි මහතුරුන්ගේ පැත්තෙන් අපේ තියෙන වැඩපිළිවෙළක් ඒ නිසා අපි කල්පනා කරනවා අපි ගත්තොත් එහෙම සංජය අපේ රටේ මහකන්නේදී ලක්ෂ 8ක විතර හෙක්ටයාර් ප්‍රමාණයක් හැදෙනවා ලක්ෂ 8ක 8ක විතර වීවගා කරනවා ඒතොර යලකන්නේ ගත්තොත් අපි ලක්ෂ 4ක් 5ක් අතර ප්‍රමාණයක වීවගා කරනවා මොකද යලකන්නේ වතුර අඩු හින්දා සමහර කූරු වල මේ වී හැදීම කරන්නේ නැහැ ඉතින් ඒකයි මේ වෙනස හැබැයි ඔය ටිකම ගත්තොත් ලක්ෂ 12ක විතර අපි ප්‍රමාණයක් අපි වී වගා කරන අවුරුද්දකට ඒකෙන් තමයි අපේ මේ ඉන්න මිලියන 22 ජනගහනයට ඛණ්ඩ දෙන්න අපේ අවශ්‍ය ආහාර ප්‍රමාණය හදාගන්නේ මේ කුඹුරු වල දැන් ඔය ටික හනුවෝ දැන් අපිට ඉස්සෙල්ලාම එන්නේ 21 22 මහකන්නේ මේ මහකන්නේට ඒ කියන්නේ අපි ලක්ෂ 8කට සූදානම් වෙන්න ඕන අපි මේ රසායනික පොහොර වෙනුවට පරිසර හිතකාමී පොහොර දෙන්න මොකද සූදානම් ඒ නිසා තමයි සංජය කියනවා වගේ අපි දැන් පටන් ගත්තා හැම ගොවි මහත්තයාගේම Tamanට පුළුවන් නම් හදාගන්න එයාට මේ රැස් කරගෙන මාස දෙකක් විතර දැන් තියෙනවා සාමාන්‍යයෙන් මේ කොම්පෝස්ට් හදාගන්න එක මේ පරිසර ඉදකාමී පොහොර වර්ග හදාගන්න අපි ටික කාලයක් යනවා ඉතින් ඒක කොහොමද කරන්න කියන එක අපි දැන් කියලා දීලා ඒගොල්ලොන්ට මේ වැඩසටහන අවතීර්ණ වෙන විදිහ ක්‍රමවේද අපි දැන් සකස් කරලා අපි කුපරිසවරයා හරහා මේ වැඩසටහන දියත් කරගෙන යන්න. එතකොට ගොවි මහත්තයාට තාක්ෂණය හම් වෙනවා. ඊළඟට අපි බලාපොරොත්තු වෙනවා මේ සඳහා යාට අනුග්‍රහය ලබා දෙන්න. ක්‍රමවේද සීල දෙනගින්ම අපි බලාපොරොත්තු වෙන්නේ ඒගොල්ලොම තමන්ගේ භූමියේ හදා ගන්න. ඒ කියන්නේ මේ සමාජයේ ඉන්න ගොඩක් දෙනා කතා කරනවා අපි දකිනවා අන්තර්ජාලවලත් මේ දැනුම පිළිබඳ අවබෝධයක් නැතුව සමහරු. එතකොට හිතනවා මේ කරන්න බැරි වේද කොහොමද මේ කරන්න කියලා. නමුත් අමාත්‍යාංශය රජයේ වැඩපිළිවෙල ඔබට දැනනවා ඇති මේ කොයිතරම් ප්‍රාථමික මට්ටමේ සිට ඉහළ මට්ටමට ඉහළ සිට පහළටත් මේ සංවර්ධන කටයුතු කරනවාද කියන කාරණේ මේ සුවාර්ථ සංවාද මණ්ඩපය ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව ඔබට තිළිණ කරන අලුත් අලුත් සිතුවිලි වපුරා අලුත් අලුත් අදහස් අස්වතුරන ස්වදේශීය සේවයයි අලුත් ඇහැකින් ලෝකය දෙස බලන ස්වදේශීය සේවයයි මේ ඔබේ ස්වදේශීය සේවයයි ස්වාර්ථ සංවාද මණ්ඩපය සිංහල ස්වදේශීය සේවය ඔබට තිළිණ කරන්නේ අද අපි කතා බහ කරන්නේ දේශීය ගොවිතැන උපනංවන වසවිසෙන් තොර ශ්‍රී ලාංකේය කෘෂි නිෂ්පාදන පිළිබඳව අපේ ආරාධනය පිළිගෙන ස්වාර්ථ සංවාද මණ්ඩපයට පැමිණියේ කෘෂිකර්ම අමාත්‍යාංශය අතිරේක ලේකම් තාක්ෂණ ආචාර්ය අජන්තද සිල්වා මහතා දැන් ආචාර්යතුමනි අපි කතා කරා මේ කාරණා කීපයක් පිළිබඳව තවත් වැදගත්ම කාරණයක් තමයි මේ කෘෂිකර්මාන්තයේ ඉන්න ගොවීන්ට වගේම සාමාන්‍ය ජනතාවට අපේ පස පිළිබඳව අප දකිනවා කෘෂිකර්ම අමාත්‍යතුමා රාජ්‍ය අමාත්‍යතුමා විවිධ අදහස් පළ කරනවා ජනතාවගේ පැත්තේ ඉඳලා දැන් කතාවක් තියෙනවා අපි අහලා තියෙන මේ පොහොර දාලා ප්‍රමිතියක් දන්නේ නැතුව ගොඩක් අය පසර පොහොර දැම්මා එතකොට ඒකෙන් පස විනාශ වුණා කියලා තව කතාවක් තියෙනවා
තකොට මේ පොහොර ප්‍රමාණය වැඩි නිසා පස්සේ ජීව ගුණේ නැහැ කියලා කතාවක් තිබෙනවා. පස්සේ මැරලා කියලා තව කතාවක් තියෙනවා. ඇත්තරම මේ මා කැමති දැනගන්න ඔබ තාක්ෂණ පැත්තෙන් වගේම විද්‍යාත්මක පැත්තෙන් දැනුමත් වෙන කෙනෙක් ආචාර්යතුමා මේ පස අපේ කොයි වගේ තැනකද තියෙන්නේ? පසට මොකද උනේ රසායනික පොර දාලා? දැන් කොහොමද මේක බේරගන්නේ? සංජය අපි ගත්තොත් එම පස කියන එක හැදෙන්න අවුරුදු දහස් ගාණක් යනවා. මොකද පසක් හැදෙන්නේ පසේ මොකද මාතෘපාෂාණයක් ජීර්ණ වෙලා ඒ මාතෘපාෂාණය ජීර්ණ වෙමින් වෙමින් ගිහිල්ලා අර්ධව ජීර්ණ වෙනවා. ඊට පස්සේ සම්පූර්ණ ජීර්ණ වුණාට පස්සේ තමයි ඇත්තම මේ පරිණත පසක් එන්නේ. ඒතර මේ පස රටේ මේ විශේෂයෙන්ම අපි මේ වගේ ඉන්න මොකද මේ අපි මේ රටක් හැටියට ගත්තොත් එහෙම මොකද නිරක්ෂයට ආසන්න රටවල් වල උෂ්ණත්වය වැඩි. ඒකම අපේ මේ තියෙන්නේ මේ කියන්නේ යලමහා කියන කන්න දෙයක් ගැන කතා කරන රටවල් නැතුව ඍතු හතරක් තියෙන රටක් නෙමෙයි. ඉතින් සීත කාලවල නැහැ. ඒ නිසා මේකේ හැම වෙලේම පසත් පරිණාමය වෙන එක. එහෙම නැත්නම් පස ඉක්මනට ජීර්ණ වෙන පස නැත්නම් මේ අවසාන පැත්තට යන එක ඉක්මන් වෙලා තියෙනවා. ඒ නිසා පසේ අපි කාණ්ඩ ගොඩාක් තියෙනවා. අපි ගත්තොත් එහෙම මේ ග්‍රේට් සොයිල් ගෲප් එක නැත්නම් ප්‍රධාන පස් කාණ්ඩ කියන ඒවායේ වැඩි ප්‍රමාණයක් අපේ රට ඇතුලේ තියෙනවා. ඉතින් මේකෙදී අපි ඕගොල්ලෝ දැකලා ඇති වැඩිපුර පස් කියන මං කියනට වැඩිය මෙහෙම හිතන්න පුළුවන්. අපේ වැලි සහිත පස් තියෙනවා ගොඩක් තියෙනවා. මොකද අපි ගත්තොත් මේ බෝදු බඩ ආසන්නයේදී හුඟක් වෙලාවට තියෙන්නේ මේ වැලි සහිත පස්. අපි ওই කල්පිටිය පැත්තට ගියොත් එහෙම නැත්නම් අපි වැලිකන්ද පැත්තට ගිය වැලිකන්දම කියලා තියෙන්නේ ඒකම ඉන්න තමයි. වැලිකන්ද පැත්තේ මඩකල්පුව අර පැත්තට ගියොත් සම්පූර්ණයෙන් තියෙන්නේ චූර්ණමේ නොමර දුබුරු පස කියලා එකක් තියෙනවා. ඒක සම්පූර්ණ වැලි සහිත පස් බොහොම මේ මැදිස්ත ගැඹුරක් තියෙන ඒ වගේ. ඊළඟට අපි රට මැදට ආපුවම තියෙනවා ඕගොල්ලෝ දැකලා ඇති ඒක ඔක්කොම පස පාට වෙනස් වෙනවා. ඊළඟට කල්පිටියට ගියොත් sorry මේ යාපරේට ගියොත් මේකේ පස වෙනස් පසක් තියෙන්නේ. මේ රෙඩ්ඩිලෝ ලැටසෝල් පස් කියන එක. ඒතකොට අපි එතකොට අපි රතු දුඹුරු අපි මේ රතු පස් තියෙනවා. ඒ වගේ හැමතැනම එක එක විදිය පස් වර්ග වෙනස් වෙනවා. ඊළඟ රතු දුඹුරු පස කියන එක අපි වීලකල අපේ ගොඩක් ප්‍රදේශවල තියෙනවා. එතකොට මේ ප්‍රදේශවල ගත්තම මේ පස් කාණ්ඩ වල සහ පසේ තියෙනවා අපි භෞතික ගුණය, රසායනික ගුණය සහ මේ ජීව ගුණය කියලා එකක් තියෙනවා. නැත්තම් ජීව විද්‍යාත්මකව රසායනිකව සහ භෞතිකව කියලා පස අපේ පසේ තියෙන මේ ගුණ ප්‍රමාණය අපි වෙනස් කරගන්නවා. ඒ කියන්නේ එහෙම නැත්තම් මේක අපි ওই අස්වැන්නට බලපාන්නේ තනියම මේ දාපු රසායනික ද්‍රව්‍ය විතරක් නෙමෙයි. ඒ නිසා අපේ පොඩි කතාවක් හිතනවා අපි හිතනවා මේකට අපිට අර මේක જાතියක් දුන්නම මේක හරියනවා. අපි අපි බලන්නකෝ අපිට පුළුවන්ද කියලා එක විදිහක් එකක් කාලෙන්න බත් ටිකක් විතරක් කෑවොත් ඕක හරියන්නේ නැහනේ. අපිට ඒකට පොඩ්ඩක් දාගන්න ඕන ප්‍රෝටීන් තියෙන මොකද අපේ ඇඟට ඒව ඕන එලවලු ටිකක් ඕන එලවලු. ඉතින් ඒ නිසා මේක මේ සම්මිශ්‍රණයෙන් තමයි අපි කියන්නේ හොඳ ගුණාත්මයෙන් ඇති පසක් කියලා. හැබැයි අපි කනගාටු වුණත් කියන්නේ හුඟ කාලයක් අපේ රටේ මිනිස්සු කල්පනා කරේ නැහැ මේ පසට මේ ජීව ගුණය ආරක්ෂා කරන්න. ඒව නැත්තම් බොහෝ මධ්‍යම කඳුකරේ ගත්තොත් එහෙම මධ්‍යම කඳුකරේ හරියට වැවුන් සහිත තැන්වල පස වට වැඩි දාලා නැහැ. හුඟක් තැන්වල ඒවා ගැන මිනිස්සු ගණන් ගන්න නැතුව මොකද වෙන්නේ? පස හොදගෙන යනවා. ඒතර මතු පිට පස නැති වෙලා ගිහලා පස්සේ යට තියෙන මේ බොරළු මතුවෙලා ඊට පස්සේ වගා කර ගන්න බැරි වෙනවා. ඒතකොට පස්සේ හොඳ කොටස ගිහිල්ලා. ගිහිල්ලා. ඒතකොට අපි කියනවා භෞතිකව පස හායනේ වෙලා ඉවරයි. ඊට පස්සේ මොකද? ජෛව විද්‍යාත්මක හායනය කියන එක ගැනත් අපි දැන් කතා කරන්න ඕනේ. මොකද්ද ජෛව විද්‍යාත්මක හායනය කියන්නේ? ඒ කියන්නේ පස ඇතුළේ තිබ්බ මේ ශුද්ධ ජීවීන් ටික, ගැඩවිල්ලු ටික. දැන් මේගොල්ලෝ දකින්නවද නැද්ද? අපි එතන ප්‍රශ්නෙට අපි දැන් ඉන්නවා. මොකද හේතුව අපි සමහර දේවල් වල මේ සාන්ද්‍රණය වැඩිව රසායනික ද්‍රව්‍ය දාපුවම මේගොල්ලෝ ටික පස්සෙන් අඩුවෙන් යනවා. හැබැයි අපි දැන් මේ තිරසාර කෘෂිකර්මයක් කියලා කිව්වම ලෝකේ අපි 2030 කෘෂිකර්ම තිරසාර ඉලක්ක වලට යනවා. අපි එක්සත් ජාතික සංවිධානයේ තිරසාර ඉලක්ක හරහා යන එකක් තමයි මං හිතන්නේ. අතිකර ජනාධිපතිතුමා මේ වැඩසටහනත් ඉලක්ක කරගෙන තියෙන තිරසාර මේ ඉලක්ක සඳහා යන වැඩසටහනක්. ඒකනේ සූර්ය බලශක්තිය ගැන පාවිච්චි කරන ගැන කතා කරනවා. කෘෂිකර්මයේ මේ පැත්ත වෙනස් වීම ගැන කතා කරනවා. එතකොට මොකද වෙන්නේ? තිරසාරව කරනවා නම් මේ තිරසාර කියන්නේ එකක් දිහා බලන එක නෙමෙයි. ජෛව විද්‍යාත්මක පසේ තියෙන මේ නිෂ්පාදකතාවය බලන්න ඕන, රසායනිකව නිෂ්පාදකතාවය ඉහළ තියාගෙන යන්න ඕන, භෞතිකවත් පස හොඳට තියාගන්න ඕන. දැන් මේ තුනම කොහොමද අපි ඒක කරන්නේ?
अभी मे यम किसी प्रमाण के कौरव यदस मत गायती मगे तन गोई महत्व कृषि काम डिपार्टमेंट तो किल तीन पर्ण काले अभी कीन रसायन द्रव्य तेक मे गोम पोहर टीका खरी कंपोस्ट दिए कील तीन ये कील तीन पसे भौतिक गुणे रखगंड एक्कम मे जीव गुणे यम किसी प्रमाण के त्यान अभी दंग भाई तिरसार कृषि कर्मे की आने जीव गुणे वेपुर तन देना मुखद अभी दाने रटेती मे अमुद्रव्य पाविच्य कल्ला मेव दिंड दीलावश्य अमुद्रव्य पावे अभी ओन मूलद्रव्य शाकेट अवश्य मूलद्रव्य सपया गण हदन अरे मंकी मतगति आगे मुखद अभी देने नईट्रजन पोस्परस पोटासीयम की मे मूलद्रव्य टीके घाट ओन गाने देना कोमदी मे व्यापारे कर एनपीके मे मे तीन टीके देंड अभी पस सकास्कर गंडोन वेनो इतक मित्र कथाकरा पसक गुणे अने तनियम मे हुंदर तीन दंग अभी कौर तीसरे बड़ी वेना अभी बड़ती अभी वलन आईना दंग पुट व्यायाम कल्ला अभी मे खान खन क्रम वेनाकल्ला हदा गना ये तम मे कत्करा अभी दंग लसन वेनो हुंद वेनो ये तम मे कत्मे एंता पसगड़ अवश्य दे करगने अंड तम मे वेडे करगने अन्नीस मित्र हितंडेप नरक वेडक ने मेक हुंद वेडक मेकट गे नमरू राम अपे पस रक्षाण अभी पसती आगो अपे ईलंग परंपरा आवटा हुंद कृषि कर्म टटेकरा दायक भूम हुंद वेडक दंगे सत्क्रिया वक्पे कर रासायनिक पोहरभावितावतुन हानिय गरणीकरण गरणीकरण बेरसादेनो इन सा विशाल मुद्दे तेरटेनो मे नड्डू ओणतर बिहेनो इन सा पस निसरुनो पस विनाशेनो मेन मे कारण अदट पमणक नुव हेटट सह मतु परंपरा बलपान परयतम अति गर्जना पेतो मे कारण कथाकरण अभी विराम गीत मे विराम सुभारती संवाद मंडप यात्र उपांद
බිමට සේවය කොට මලත් දෙහි මිනිසකු ලෙස උපන් බිමට සේවය කොට මලත් දෙහි මිනිසකු ලෙස ඔබගේ නම ඔබේ දැයේ රන් අකුරින් දියවෙන්නේ ඔබගේ නම ඔබේ දැයේ රන් අකුරින් දියවෙන්නේ වත එන තුරු විදේශකින් स्वदेशीय सेवयाई स्वदेशीय सेवयाई स्वदेश सेवे समग अपे शुभारती संवाद मंडपेन कथाभ करण्य अपे कथाभाद देशीय गोवितन उपनांगमन वसविसे तुर श्रीलांकिक निष्पादन पिल बंधव कृषिकर्म अत्याश्य यात्रेख लेखा ताक्षण आचार्य अजंत सिल्वा महता समग अपे कथाभ करण्य तेनापि मे मातृकावत्यक मे कारण कीप्या गलावधान मुखरा मे तीरणे गत्यय मुखदत्व रटे तत्व मुखद ताक्षणिक मेहूम कोहमद सह मे अभी वर्तमान मुहनपान गटलुगेन कथाभ कला දැන් ආචාර්යතුමනි දෙමුහුන් වර්ග නැත්නම් ප්‍රමේදව පිළිබඳව හි අස්වන්න පිළිබඳව මේ ටාගට් එක ගන්න පුළුවන්ද කොහොමද මේ වගාවේ ප්‍රතිඵලයට අපි යන්නේ එතකොට රසායනික පොහොර භාවිතයේ පුරුදු වෙච්ච අයට මේකෙන් ගැලවිලාවට පස්සේ චකිතයක් තියනවද සමහරු නිකන් විද්‍යාඥයෝගේ මතම වවනවා ඒ අය ඇත්තට මේ කාරණා ගැන දන්නෙත් නැහැ සමහරු නමුත් මේ නිසා ටිකක් මේ සමාජයත් කැළඹිලා තියෙන්නේ නමුත් මේකේ තියෙන යහපත් අර්ථවත් ක්‍රියාවලිය අතිකරු ජනාධිපතිතුමාගේ සංකල්පය රජයේ සංකල්පය වඩාත් ඉහළ මට්ටමක තිබෙන බව බොහෝ දෙනා පිළිගන්නවා. එනිසා දැනුම්වත් වෙන්න මම අහන්නේ මේ දෙමුහුන් වර්ගවල මේ ප්‍රභේදවල සහ නිෂ්පාදන ක්‍රියාවලියේ වර්තමාන තත්ත්වය කොහොමද අපි අකණ්ඩව පවත්වාගෙන යන්නේ? බොහොමදයි සංජය දැන් අපි ඇයි අපි මේ දෙමුහුන් ප්‍රභේදවලට ගියේ රට මොකද අපි අර මං ඉස්සලා කිව්වා වගේ රටේ ජනගහනය මිලියන 6ක විතර 1940 ගණන් වල හිටපු එක දැන් මිලියන 21කට විතර ගිහිල්ලා 22කට. ඒතුළු මේ 22ක් ආසන්නයට ගිය මිලියන ජනගහනයට අපි කන්න දෙන්න වුණාම හැමදේම දෙන්න වෙනවා. එතකොට ඒකේ අස්වැන්න වැඩි වර්ග වලට තමයි යන්න ඕන. නැත්තම් අස්වැන්න එකම ප්‍රමාණය තිබ්බොත් එහෙම අපි දන්නවා දැන් මේ රටේ 65500 ගණක තියෙන වර්ග ප්‍රමාණයක් තියෙන රටේ අපි දැන් කෘෂිකර්මය විතරක් නෙමෙයි කරන්නේ. අපි කරාරු කාර්මික කරන වෙලා තියෙනවා අපේ අලුතෙන් ටවුන් හැද නගර හැදෙනවා අපි අධිවේගී මාර්ග හදනවා මේ හදන්න මොකද වෙන්නේ අපිට තියෙන ඉඩම් ප්‍රමාණය අඩු වෙනවා භූමිය අඩු වෙනවා භූමිය අඩු වෙනවා ඒතර ගොවි මහත්තයාට තියෙන භූමියත් අඩු වෙනවා ඊළඟට අපි තියෙන අපේ අම්මා තාත්තාගෙන් හම්බෙච්ච ඉඩම අපි දැන් දෙකට තුනට කඩාගෙන ළමයි ටික මේ භුක්ති විඳිනවා ඒතර අපි ඇතර පොඩි ගේකුත් හදා ගන්නවා ඒතර ඔහොම වුණාම ඉඩ කඩම් පොඩ අඩු වෙනවා එතකොට වෙන්නේ වැඩි අස්වැන්නක් තියෙන ප්‍රවේද නැති වුණොත් අපිට මේ රටේ කෑම දෙන්න නම් හම්බෙන්නේ නැහැ. ඒ නිසා මේ අපි මේ හින්දා අපි අභිජන්නේ කළ රටේ ඉන්න විද්වත්තු කෘෂිකර්ම දෙපාර්තමේන්තුව විශේෂයෙන්ම මේ හදලා තියෙනවා වැඩියෙන් අස්වැන්න දෙන ප්‍රවේද. මේ අස්වැන්න දෙන ප්‍රවේද වලට අස්වැන්න දෙන ගමන් ඒක දැන් වැඩිපුර වැඩ කරනවා නම් ඕගොල්ලෝ කවුරුත් දන්න අපිට වැඩියෙන් කන්න ඕන. මේ අර මොකද්ද බර උසුල උන කට්ටි ඉන්නවා නම් ඒගොල්ලෝ වැඩියෙන් ගන්නවා එක එක ඔය සප්ලිමන්ට්ස් ගන්නවා කියයි ශක්තිජනක පාන බොනවා ඒ වගේ මේකට දෙන්න ඕන පුළුවන් තරම් අර අපි මං ඉස්සර කතා කරපු කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් නයිට්‍රජන් ෆොස්ෆරස් පොටෑසියම් මේ කියන අර මං කියව බූලරෝවේ විදියට ගන්න දේවල් ටික වැඩියෙන් දෙන්න ඕන නැත්තම් මේ වැඩි හම්බෙන්නේ නැහැ දුන්න ගානටනේ හම්බෙන්නේ අනිවාර්යයෙන් ඉතින් ඒ හින්දා මේක මෙතන මේ විදිය වැඩසටහනක් යන්න ඕන ඉතින් එතන තමයි දැන් අපි කොහොමද ඒක කල්පනා කරන්නේ කරන්නේ ඒ නිසා මතක තියාගන්න මේ ටික අපි කොහොම හරි අවශ්‍ය ප්‍රමාණය දෙනවා නම් මේ ගහ මේ ප්‍රමාණයම අස්වැන්න දෙනවා උදාහරණයක් ඇරියට සංජය දැන් නයිට්‍රජන් කිලෝ 110ක් දෙන්න ඕන පොහොර මොන ක්‍රමයකින් හෝ ගහට ටොන් 5ක අස්වැන්නක් ගන්න එහෙම තමයි දැන් කියන්නේ මොකද ගහෙන් එළියට ගන්නවා ඒ ප්‍රමාණය මේ නයිට්‍රජන් 110 කිලෝ 110 දෙන්න පුළුවන් නම් ඒ ක්‍රමයේ අදාළ නැහැ අපි හරියට අපි කන්නේ මොනවද කියන එක වගේ තමයි අපි කාලා ඇඟට හම්බෙන්නේ කාබෝහයිඩ්‍රේට්ද ප්‍රෝටීන්ද මේ ඒ කියන්නේ වේදමය ආහාරද කියන එක ඇඟ තමයි දන්නේ
නමුත් කන જાති අපි රසට කනවා එක එක જાති. හැබැයි අපිට ඒ අවශ්‍ය ප්‍රමාණය ලැබෙනවා නම් අපිට අපේ ඇඟේ ශක්තිය එහෙම තියෙනවා. ඒ වගේ තමයි ගහටත්. ඒඳ පොඩ්ඩක්වත් අපේ රටේ ගොවි මහතුරු බය වෙන්න දෙයක් නැහැ. හේතුව අපි අවශ්‍ය ප්‍රමාණය ගහට ලබා දෙන විදිහේ වැඩසටහනක් තියෙනවා නම් ඒ වැඩසටහන ඇතුලේ තියෙනවා නම් මේ අවශ්‍ය ශාක පෝෂක ප්‍රමාණය හරියට ගහට හම්බ වෙනවා නම් අපේ රටේ අස්වැන්නේ අඩු වීමක් වෙන්නේ නැහැ. ඒ ටික සේරම අපිට හැබැයි ලබා දෙන්න ඕනේ. ඒ ලබා දීමේ ක්‍රමවේදයක් තියෙනවා. ඒ සඳහා තමයි මේ කෘෂිකර්ම අමාත්‍යංශය අපි මේ දවස් ටිකේම ගරු අවතිතුමා ඊළාට අපේ රාජ්‍ය අමතිවරු මේ සියලු දෙනා එකතු වෙලා රට පුරාම යනවා මේ වැඩසටහනට කොහොමද කරන්න කියලා බලනවා රටේ විද්වතුන් සමග සාකච්ඡා කරනවා ඊළාට මේක කළමනාකරණය කරලා මේ අපේ අපි දැන් කතා කරන්න හැම වෙලේම මේ එක එක ගහට අවශ්‍ය පෝෂක ප්‍රමාණය ගැන එහෙම නැතුව පසට දාන ප්‍රමාණය නෙවෙයි ඒ මත තමයි අපි දැන් හිතාගන්නේ අපි කොච්චර මේ ගොවි මහත්තයාට මේ වගාව කරනවා නම් සැපිය යුතුද කියලා ඒ සඳහා වැඩසටහන අපි හදාගෙන යනවා ඒ නිසා අපි අර ඉස්සෙල්ලා අපි කතා කරා වගේම අපි ගොවි මහත්තුන්ට ලබා දෙනවා දැන් මේ පරිසර හිතකාමී විදියට පොර මේ වගාවට දානකොට අපි අනුගමනය කළ යුතු ක්‍රමවේද මොනවද මොනව මොනවද අපි දාන්නේ ඒ දාන ප්‍රමාණය කොහොමද ඒ තුලින් අපි බලනවා අර අස්වැන්නම ගන්න විදියට ඒ ගොවි මහත්තයාගේ වැඩසටහනක් කරලා දෙන්න ඒ නිසා ගොවි මහත්තයා අතරමං වෙන්නේ නැහැ ගොවි මහත්තයාට මේ ටික ඔක්කොම එකට අපි කියන දේ හරියට කරොත් ගොවි මාත්‍යේ තරම ඉන්න. ඒ කියන්නේ ගොවි මාත්‍යේ අස්වැන්න වැඩි වෙනවා. හැබැයි අර මං ඉස්සෙල්ලා පළවෙනිද පටන් ගත්ත තැනට යනවා. මොකද්ද? පරිසර හිතකාමී විදියට හදපු ආහාර වේලක් එතන තියෙනවා. ඒක සඳහා හොඳ ආයෝජනයක් තියෙනවා. මාකට් එකක් එනවා. එහෙම නැත්නම් වෙළඳපොළක් එනවා. ලංකාවෙත් එක්කම විදේශීයත් වෙළඳපොළක් එනවා. හොඳ අතන දැන් මේ කාරණා එක්ක බැලුවොත් සම්ප්‍රදායික අදහස් මත ඉන්න අයගේ මතය වෙනස් කරන්න. ඒ කියන්නේ මේ දැනුම්වත් කිරීම රටපුරා මේ පිළිබඳ මොකද දැන් සංචාරණ සීමා තියෙන නිසා කොවිඩ් වල බලපෑමත් එක්ක අපි ඇත්තරම අපේ ශ්‍රාවක මිතුරුනේ අපි කල්පනා කරන්න ඕන අපි දැන් මේ මේ සටන ගෙනියන්නේ ලෝක වසංගතයක් හමුවේ ලංකාව විශාල නිරෝධායනන පෞල් සංඛ්‍යාවක් ඉන්නවා කොවිඩ් ආසායතෙන් ප්‍රමාණය වැඩි වෙලා තිබෙනවා මරණ ගණනක් වැඩි වෙලා තියෙනවා දැන් මේ ප්‍රශ්න තියද්දි ලෝක ආර්ථිකයේ වෙනස් වීම එක්ක තෙල් මිල ලෝකේ වැඩි වෙනවා තෙල් බැරලයක මිල වැඩි වෙනවා ඒතර මේවට මුහුණ දෙන ගමන් ඒ වගේම සාමාන්‍ය රැකියාවටක නැති වෙනවා රජයේ ආදායම එන්න අඩු වෙනවා මොකද සංචරණ සීමා තියෙනවා නිෂ්පාදන ක්‍රියාවලියට පනවලා තිබෙනවා යන්නේ එන්න බෑ ඒ නිසා මේ සියල්ල එක තමයි මේ දැවැන්ත සටන අනාගත ආයෝජනයක් විදියට කාබනික පොහොර මත යැපෙන්න රජයේ උත්සාහ කරන මේ ගමන හදන්න රටපුරා කොහොමද මේ දැනුවත් කිරීම අමාත්‍යාංශයේ බාරගෙන තිබෙන්නේ අපි කල්පනා කරන්නේ දැන් අපි මේ වෙනකොට කෘෂිකර්ම අධ්‍යක්ෂකවරු දැනුවත් කළ තියෙන දිස්ත්‍රික් අධ්‍යක්ෂකවරු දැනුවත් කළ තියෙනවා කෘෂිකර්මයට අදාළ පළාත් අධ්‍යක්ෂකවරු දැනුවත් කළ තියෙනවා කෘෂිකර්මයේ ගොවිජන සංවර්ධන දෙපාර්තමේන්තුවේ පාදේශීය වශයෙන් ඉන්න නියෝජක කොමසාරිස්වරු දැනුවත් කළ තියෙනවා ඊළාට ගොවි ජනතාව වෙනුවෙන් ඉන්න කුපනිසලා දැනුවත් කරමින් යනවා ඒතොර දැන් කුපනිසවරු ඊට පස්සේ අපි බලාපොරොත්තු වෙනවා මේ ගොවිජන සේවා මධ්‍යස්ථාන 562ම ගොවි ජනතාව කණ්ඩායම් වශයෙන් දැනුවත් කරගෙන මේ වැඩසටහනට ප්‍රවිෂ්ඨ කරගන්න. ඒකම ඒකෙන් අපි අමතක කළා නෑ ඒ වෙන වැඩසටහන් මේ වගේම සියලුම විද්‍යුත් මාධ්‍යවල ඊළඟට පත්‍රිකා මාර්ගයෙන් අපි පත්‍රිකාවක් කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ දැන් හදාගෙන යන සියලුම හැම ගොවි මහත්තයටම ඒක ලබා දෙනවා. ඒ තුලින් ගොවි මහත්තයා මේ පාරිසර හිතකාමී කෘෂිකර්මය කොහොමද කරන්න කියන පිළිබඳ සම්පූර්ණ විස්තරයක් එයාට ලබා දෙනවා. දිගටම ලබන කන්නේදී මේ වැඩසටහන අපි ගම්මට්ටමින් හැමතැනම කෘෂිකර්ම දෙපාර්තමේන්තුවයි ගොවිජන සංවර්ධන දෙපාර්තමේන්තුවයි සම්පූර්ණ ජාලයක් හැටියට දියත් කරමු. ඉතින් ගත්තම ගොවි මහත්තයා තනි කරගෙන නැහැ මේ වැඩසටහනේදී එයාට අවශ්‍ය සියලුම පහසුකම් ඒකම අර විදියට හදාගන්න දැන් මම අර ඉස්සෙල්ලා කිව්වනේ මේ ගොවි මහත්තයා හදාගන්න කියලා කිව්වයි කියලා. ඒ වගේම අපි කල්පනා කරනවා මේ අපේ තියෙනවා මේ ප්‍රාදේශීයව මේ මොකද ප්‍රාදේශීය සභා ඔව් නගර සභා එතන ඒවයේ මේ එකතු කරපු කුණු ටික එකතු කරපු කැලි කසල ඒ විශාල ප්‍රමාණයක් තියෙනවා විශාල ප්‍රමාණයක් තියෙනවා ඔය ඒකට තියෙන ලොකු ප්‍රශ්න තමයි මේක ඔව් ඊළඟට ඊළඟට සත්ව ගොවිපලවල් තියෙනවා අපේ රටේ
ඉතින් මේ හැමදේෙදීම අපි බලනවා ඒවා එක්කමත් විශාල ප්‍රමාණයෙන් හදන්න. මොකද සමහරලාට අපේ ඉන්නවා මේ ගොවි මවුතුරු කණ්ඩායම් කීපයක් ඉන්නවා. සමහරු ඇත්තටම තනි ක්‍රම ගොවිතැනේ ඉන්නවා. සමහරු ඉන්නවා part time ගොවි. එහෙම නැත්නම් මොකද්ද අපිට කියන්නේ මේ වැඩක් කරන ගමන්. වෙන තවත් අපි රාජකාරී කරන නම් සංජේ මම් වගේ කට්ටිය අපි රාජකාරියක් කරනවා. ඊට පස්සේ පොඩි කුඹුරු කැල්ලක කරන්න තියෙනවා නම් හොඳයි කියලා ඒකත් කරනවා කියලා හිතන්නකෝ. එහෙම කට්ටිය ඉන්නවා. ඊළඟට තව ඉන්නවා අක්කර 5 10 ලොකුවට කරන. ඔය විශේෂයෙන්ම අම්පාරේ පැත්තේ මේ නින්දවුල් ඒ පැතිවල අක්කර 5 10 ලොකුවට කරන කට්ටිය ඉන්නවා. හැබැයි ඒගොල්ලොන්ට ඉතින් අපි කිව්වට මේක පාටම හරි. එහෙම නැතුවට ඒගොල්ලෝ මිලදී ගැනීම හැකියාව තියෙනවා. ඒ සඳහාත් වැඩ පිළිවෙලක් තියෙනවා. ඒ කියන්නේ අපි මහ පරිමාණයෙන් මේ වගේ පරිසරිකම පොහොර වර්ග හදලා ඒගොල්ලොන්ට එතකොට මිලදී ගන්න පුළුවන්. අපි අර ඉස්සෙල්ලා අපි මේ දැනට පරණ පොහොර ගත්ත විදිහටම මේ ප්‍රමාණය අරගෙන මගේ කුඹුරට දාගත්තා. මගේ වැඩසටහන කරා ඒ විදිහට මේක කරගෙන යෑමේ හැකියාව. මොකද අපි දැන් සියලුම දෙනා රකින්න ඕන. අපිට බෑ අමාත්‍යංශය හැටියට තනි කරන්න කවුරු හරි කියලා නෑ. ඔයාට මේක අපිට දෙන්න විදිහක් නෑ කියන්න බෑ. ඒ නිසා අපි මේ රටේම මේ ජාලය ක්‍රියාත්මක විය යුතුයි. ඒ සඳහා වෙන වැඩ පිළිවෙල දැන් අපි සාකච්ඡා කරගෙන කෙටි කාලින දිගු කාලින සහ මධ්‍ය කාලින වැඩ පිළිවෙලක් අපි හදලා තියෙන්නේ. මොකද රට ක්‍රමක්‍රමයෙන් මේකේ අවශ්‍යතාවය සපුරා ගැනීමට යම් කිසි ප්‍රමාණයක් අපිට මේ අවශ්‍යතාව තියෙනවද නැද්ද ඒ කොහොමද කරන්නේ ඒ විදිහට හදාගෙන යන්න. හොඳයි ඔකෙම දැන් තවත් එක පැත්තකින් චෝදනාවක් එල්ල කරනවා විපක්ෂය. අපි දැක්කා ඒ තමයි මේ කාබනික පොහොර හිඟයක් ඇති වුණොත් එතරින් ගෙන්නනවා කියන කතාව තියෙනවා. එතකොට සමහරු කියනවා මේ චීනයේ වුහාන් නගරෙන් මේ ගේන්නේ සම්පූර්ණ ජරාව ටිකක් නැත්නම් මේක රටට වැදගත් නැහැ පස ඉවරයි මේ ගෙන්නන්නේ මේ විදිය කියලා මෙහෙම කතාවක් තියෙනවා. ඒක හරි කියලා නෙවෙයි අපි කියන්නේ. ඒකට උත්තරයක් දෙන්න ඔබට පුළුවන්. දැන් අපි අර ඉස්සෙල්ලා මම කිව්වනේ සංජය අපි පළවෙනියට කරේ අපි රටේ සංගණනයක් අරන් ගියයි කියලා කොච්චර විතර මේ කාබනික පොහොරේ නැත්තම් පරිසරිතකාමී පොහොර හදන්න පුළුවන්ද කියලා. ඒතකොට ඒක හරහා අපි ඉස්සලම් බැලුවා දැනට හදන්න ප්‍රමාණය සහ 2021-22 මහ කන්නේ පටන් ගන්නකොට අපිට දෙන්න පුළුවන් විභවය කොච්චරද කියලා. ඒතකොට ඒ විභවය අනුව අපි දැන් වැඩසටහන් හදාගෙන ගියාම අපි ඇත්තරම දැක්කා ඔබ කිව්වා වගේම යම් කිසි ප්‍රමාණයක පොඩි හිඟතාවයක් තියෙනවා. හැබැයි අපි දැන් දකින්නේ හිඟතාවේ මේ විදිහට අපි බලන්න ගන්නයි කරන්නේ සහ හදන්න යන්නේ නයිට්‍රජන් ෆොස්ෆරස් පොටෑසියම් කියන මේ මූලද්‍රව්‍ය විදිහට. එහෙම නැතුව මේ භෞතිකව තියෙන මේ දැනට තියෙන කාබනික ද්‍රව්‍ය ප්‍රමාණය හෝ එහෙම නෙමෙයි. මොකද අපිට දැන් ගහට ඕන නයිට්‍රජන් දෙන්න ෆොස්ෆරස් දෙන්න පොටෑසියම් දෙන්න. අපි කල්පනා කරොත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුව සෑහෙන හොඳ මේ පරීක්ෂණයක් කරලා තිනවා මහුක කාලයක් මේ ළඟදී ඒ පරීක්ෂණවලදී පෙන්නලා තිනවා මේ ෆොස්ෆරස් පොහොර රටේ ගුවක් තැන්වල අවශ්‍ය ප්‍රමාණයට වැඩිය දාගලා ඉතුරු වෙලා තියෙනවා. ඒ නිසා පස්සේ ෆොස්ෆරස් සාමාන්‍යයෙන් අපි කන්න කීපයක් තියෙනවා හොඳට වැඩිපුර ෆොස්ෆරස් දැම්මොත්. ඒ නිසා මේ ෆොස්ෆරස් ටික කිසි කරදරයක් නැහැ ගොවි මාතෘන්ගේ පස්සේ ෆොස්ෆරස් ටික තියෙනවා. ඒ නිසා ෆොස්ෆරස් ප්‍රමාණය ගැන අපිට කලබල වෙන්න දෙයක් නැහැ. ඒ නිසා ෆොස්ෆරස් ගැන දැන් ගොවි ඕන ගොවි මාත්‍රේ ඒ ගැන හිතන්න වැඩක් නැහැ. පොටෑසියම් කියන ප්‍රභවය අපිට තියෙන හැම වෙලෙම ඒක ඛනිජමය ප්‍රභවයක්. ඒ නිසා ඛනිජමය ප්‍රභවයක් කියවම මේ අපි පාරිසරික කෘෂිකර්මයේදී ඒක පාවිච්චි කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙනම් පොටෑසියම් පොහොර වල ප්‍රශ්නයක් නැහැ. දැන් අපි කතා කරන්නේ නයිට්‍රජන් නේ. මේ නයිට්‍රජන් පොහොර වල තමයි කාට හරි කියන්න පුළුවන් වෙන්නේ මේ කොම්පෝස්ට් කියන වර්ගයනේ අපි දන්න කාබනික පොහොර කියන්නේ. ඒ කොම්පෝස්ට් කියන කාබනික පොහොරේ 1%-2% තමයි නයිට්‍රජන් තියෙන්නේ. හැබැයි දැන් අපි ඉස්සෙල්ලා කතා කරේ නයිට්‍රජන් 146ක් තියෙන යූරියාත් එක්ක. එතකොට මිනිසුන් හිතනවා දැන් 146ක් තියෙන ප්‍රමාණය අපි දැන් මේ කිලෝ අපි හිතමු මේ අපි දාලා තියෙන්නේ කිලෝ 225ක් කියලා. මේ වී වලට කරගෙන ඒ කිලෝ 225 කියන ප්‍රමාණයට දැන් මේ නයිට්‍රජන් 146ක් තියෙන එකේ කිලෝ 225ක් දැම්මා නම් 2%-1%ක් තියෙන මේ පොහොර වර්ගයෙන් දාලා අපි කොතර ප්‍රමාණයක් දාන්න වේද කඳු ගහන්න වේද කියලා අන්න ওই தත්ත්වයේ මිනිසුන්ට ගොයින්ට එනවා. ඒක වලක්ක ගැනීම සඳහා අපි කරන්නේ අපි කල්පනා කරන්නේ මේ නයිට්‍රජන් කියන පොහොර වර්ගයේ වෙනුවට අපි මේ නයිට්‍රජන් කියන මූලද්‍රව්‍ය තනියම අපිට මූලද්‍රව්‍ය හැටියට තනි වර්ග ගන්න පුළුවන්කම තියෙනවා ලෝකේ. එතකොට ඒවා ඒ ගැනීමේදී අපි කාබනික සම්භවයක් තියෙන නයිට්‍රජන් විතරක් ගන්න පුළුවන් මූලද්‍රව්‍ය අඩංගු අපිට ක්‍රමවේද තියෙනවා ඒවා ආනයනය කරන්න. හැබැයි ආනයනය කරද්දී මතක තියාගන්න
ශාඛා ආරක්ෂක පනත ඊළාට අනිකුත් පරිසර පනත් ඔක්කොම වලින් මේ ආවරණය වෙලා තියෙන. ඒ නිසා කවදාවත් අපිට බෑ මේ රටේ වෙනස් ජාති කරන්න. අපි ඒ නිසා ඔය මිනිස්සු කියන කොහෙවත් තියෙන කුණු ගඩවල් ගේන්න රටේ අදහසකුත් නැහැ. ඊළාට මොකද අපි නයිට්‍රජන් විතරයි ගන්නන්නේ. ඒ නිසා නයිට්‍රජන් වලට අවශ්‍ය ප්‍රමාණය මූලද්‍රව්‍ය වශයෙන් ගන්න පුළුවන්. පොරට අපිට විශ්ව කරන්න පුළුවන් නම් ඒක අපි කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ සඳහා විද්‍යාඥයෝගේ අපි තාක්ෂණික සහාය අරගෙන තියෙනවා. අපි මේ වැඩපිළිවෙලක් ගැන හිතාගෙන යනවා. අපි ගරු අගමැති ඇමතිවරයා ගරු ඇමතිතුමා සහ සියලුම අනිකුත් නිලධාරීන් එකතු වෙලා මේ සඳහා වෙන වැඩපිළිවෙල ගැන මේ දවස්වල සාකච්ඡා කරගෙන යනවා. ඒ නිසා අපි බලාපොරොත්තු වෙන්නේ මේ අවශ්‍යතාවයේ නයිට්‍රජන් අවශ්‍යතාවයේ විතරයි අපිට දැන් තියෙන ප්‍රශ්නේ. ඒකත් අපි निराකරණය කරගෙන යන්නේ. ඒ නිසා කිසිම ප්‍රශ්නයක් මතුවෙන්නේ නැහැ කියලා අපිට හොඳ විශ්වාසයක් තියෙනවා. ඒකෙන් අපිට මේ අවශ්‍යතාවය සපුරා ගන්න පුළුවන්. ඒ නිසා මතක තියාගන්න කුණු ගඩවල් ගේන්නේ නැහැ. එහෙම නැතුව මේ ඔය මොකද අපිට අපේ රට ගැන මේ කැක්කුමක් තියෙනවා. සියලු දෙනාම බලාපොරොත්තු වෙන්නේ රටේ මොන හරි ප්‍රශ්නයක් වුණොත් අපිට කොහෙන් හරි ආවොත් එම ඔය ලෙඩවල් එන්න මට හෝ අපේ ළමයින්ට. ඉතින් ඒක කරන්න අපි කවුරුත් සූදානම් නැහැ. ඔව්. ඒක රකින්නවා ඒ විදිහට. ඔව්. පසට ඔබට රටට වැදගත් කරුණු පිළිබඳව සුභාර්ථ සංවාද මණ්ඩපයෙන් අපි කතා බහ කරන්නේ. මේ ජාතික ගුවන්විදුලිය ශ්‍රවණවාහිනී මధుර භාෂිනී කර්ණ රසාය භාව පූරණී ස්වදේශීය සේවයයි ස්වදේශීය සේවයයි ස්වදේශීය හොඳයි සුභාර්ථය සංවාද මණ්ඩපය ජාතික ගුවන්විදුලිය සිංහල ස්වදේශීය සේවය ඔබට තිළන කරන්නේ. දැන් මේ අපි කතා බහ කරන මාතෘකාව එක්ක ආචාර්යතුමනේ අමාත්‍යංශ ශාස්ත්‍රයේ ලේකම්තුමනේ මේ පස පරීක්ෂා කිරීම නැත්නම් පසට දෙන අවධානය කොයිතරම්ද, පසේ ජීවගුණය පවත්වාගෙන යන්නේ කොහොමද, මෙන්න මේ විද්‍යාත්මක පැත්තත් ටිකක් කතා කරමු. මං හිතන්නේ දැනට අපේ රටේ ගොවි මාතෘරු දන්නවා ඇති ඉස්සර විද්‍යාගාර වලට ගෙනියන විදිහේ කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ වැඩසටහනක් තිබ්බා. පස අරගෙන ගෙනියලා පරීක්ෂා කරනවා. රුපියල් 290ක් අරගෙන තමන්ගේ ශ්‍රේෂ්ඨ පරීක්ෂාවක් කරනවා. හැබැයි ඒකෙදි සමහර ගොවි මාතෘරුන්ගෙන් ආපු චෝදනාත් මම දන්නවා. මොකද හුඟක් වෙලාට කියනවා අනේ මගේ පස අරන් ගියා සති 3ක් වෙනවා මම ඒක පරීක්ෂණ කරපු අපේ වාර්තාව ඇවිල්ලා නැහැ. ඒ වගේ ප්‍රශ්න ටිකක් තිබ්බා. හැබැයි ඒකත් කරා. ඒ වැඩසටහන කරාට ඒ වගේ පොඩි පොඩි අඩුපාඩු තිබ්බා. හැබැයි ඒක අමාත්‍යංශයේ දැක්කා. දැන් අපි කරන්න යන්නේ මොකද්ද? අපි ජංගම පරේක්ෂණ කට්ටල් හඳුන්වා දෙන්න යන්නේ රටේ සියලුම කොවි ජන සේවා මධ්‍යස්ථාන 562ටම. මෙන්න මේවා දැන්ම අපි ගෙනල්ලා ඉවරයි. ඒ නිසා මේ හරහා අපි සියලුම ගොවි ජන මධ්‍යස්ථානවල මේ පස පරීක්ෂා කිරීමේ කට්ටල තියෙනවා. ඒ නිසා මතක තියාගන්න මේ සැරේ අපි මේ පරිසරිතකාමී පෝර දාන ගමම්ම ඔබතුමාලාගේ පස් පරීක්ෂා කරන්නයි උත්සාහ කරන්නේ. ඒ කරලා එතකොට පසට හරි ප්‍රමාණය දාන්න ඕන. අර දැන් අපි ඉස්සෙල්ලා කතා කරේ මොන දේ වුණත් වැඩියෙන් දැම්මොත් මොකද වෙන්නේ? හරි නැහැ. පෙන්ඩෝල් පෙත්තත් වැඩිපුර ගත්තොත් එහෙම උණ නෙමෙයි හැදෙන්නේ, ඊට වැඩි වෙන එකක්. උණ අඩු වෙන්නේ නැහැ, ඊට වැඩි වෙන දේවල් වෙනවා. ඒ නිසා වැඩිපුර දේවල් දෙන්න අවශ්‍ය නැහැ. කොහොමද නිවැරදි සාන්ද්‍රණය, නිවැරදි ක්‍රමවේදය සහ නිවැරදි විදියට කළමනාකරණය. ඔය තුන කරන්න නම් අපි පරීක්ෂා කරන්න ඕන පස. මොකද දැන් අපිට ලෙඩ වලට වුණත් බෙහෙත් දෙන්න එහෙමනේ. අපිට කියනකොට අපිට බලනවා එනම් මූත්‍රා ටික පොඩ්ඩක් බලලෙමුද කියලා අහන වෛද්‍යවරයා. ඉතින් අර ඒ විදියට බලන්නේ මොකද? ඇඟ ඇතුලේ තියෙන කොහොමද මොකද වෙලා තියෙන්නේ ඇඟට? ඒ වගේ පසට මොකද වෙලා තියෙන්නේ කියන එක අපි දැන් බලනවා. බලලා පස්සේ ඔබතුමාගේ pH එක ඔබ මේ ඊළාට පස්සේ දැන් තියෙන පොස්ෆරස් ප්‍රමාණය, පොටෑසියම් ප්‍රමාණය, ඊළාට පසේ කාබනික ද්‍රව්‍ය තියෙන ප්‍රමාණය, ඒ විදිහට පස ගැන හොඳ අවබෝධයක් අරගෙන තමයි අපි මෙතනින් එහාට කිරීම කරන්නේ. එතකොට අපේ කෘෂිකර්ම පරීක්ෂණ නිෂ්පාදන සහකාරවරු මේ හැමතැනම පස් සාම්පල් ඕගොල්ලෝගෙන් ඉල්ලගන්න එයි. අරගෙන ගොවි මාතෘන්ගෙන් මේක අරගෙන ඊට පස්සේ එතනම තියෙන මේ ජංගම පරීක්ෂණ කට්ටලේ මගින් මේ පරීක්ෂණය කරලා ඒ වෙලාවෙම තොරතුරුත් දෙනවා.
හැබැයි ඒ තොරතුරු දුන එකම වගේම ඉස්සර අපේ ක්ලිනික් කාඩ් එක තියෙන අපේ අපි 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 මේක පොඩි ලෙඩ එහෙම තිබ්බම ක්ලිනික් කාඩ් එකක් දෙනවානේ රෝග විනිශ්චය පත අන්න රෝග විනිශ්චය පත ඒ වගේ දැන් පස්සඳා අපි දැන් හදලා තියෙනවා සොයිල් හෙල්ත් කාඩ් එක කියලා හා හා පසට හැම එක ගොවි මහත්තයර මේක හම්බෙනවා ඒකනේ වැඩ ගොඩක් කරලා තියෙන දැන් ඔව් ඒ නිසා පසේ මේ හෙල්ත් කාඩ් එකත් එක්ක බලාගෙන තමයි ඊට පස්සේ පෝර අපිම හදාගන්නේ ඒක ගොවි මහත්තයා දන්නවා කොච්චර පස්ස සාරවත්ද කියලා ඒකම වටිනවනේ අනිවාර්යයෙන් එතකොට එයා දැනගන්නවා දැන් මගේ පස හොඳට තියෙනවා එතන එයා හැම වෙලේම උත්සාහ කරනවා මේ පස හොඳ තත්ත්වේ තියාගන්න එතකොට මොකද කරන්නේ හරි විදියට කළමනා කරනවා මේ පෝෂක කළමනාකරණය කරනවා පසට හොඳට සාතු කරනවා හැබැයි එතකොට අපි අපේ අවශ්‍යතාවය මොකද්ද තිරසාර කෘෂිකර්මය තිරසාරව පස ආරක්ෂා කරනවා තිරසාර කෘෂිකර්මයේ එකම තිරසාර කෘෂිකර්මයෙන් එන පෝෂමය හොඳ ආහාර ද්‍රව්‍ය මිනිස්සු කනවා හොඳ జాතියක් බිහි වෙනවා හොඳ අතනොඳ ලංකාවට රසායනික පොර ගෙන්නන්න විශාල මුදලක් වැය කරනවානේ සාමාන්‍යයෙන් කොච්චර ප්‍රමාණයක්ද මේ ආසන වශයෙන් ගත්තොත් වසරකට අපි බිලියන 35කට වැඩි ප්‍රමාණයක් අපි වියදම් කරනවා ඇත්තටම මේ සහනාධාර පොර ටිකට ඒක විතරක් නෙමෙයිනේ අපි අනිතුත් මේ අපේ රසායනික පොහොර ගේන සමාගම් ඒවා වෙනම ගේනවා තේ රබර් පොල් වලට ගේනවා ඊළඟ අනිකුත් වගා වලට ගේනවා ඒතකොට ගත්තම ලොකු විශාල ප්‍රමාණයක් අපි වියදම් කරනවා හැබැයි අපි කවුරුත් දන්නවා මේ රට දැන් අපි යන අතරේදී රටට මේ තරම් දරන්න බෑ කියන්නේ අපි දැරීම අවශ්‍යත් නැහැ මොකද අපේ රටේ සම්පත් තියෙනවා මේ විදිහට වැඩ කරගන්න. ඒ නිසා මම හිතනවා මේකෙන් අපි ඉතිරිකුත් බලාපොරොත්තු වෙනවා රටට රටේ සම්පත් ප්‍රයෝජනය කරගන්න කෘෂිකර්මයට මේ දායකත්වයෙන් මගින්. ඉතින් හොඳ දෙයක් කරන්න ඔබ කවුරුත් දැන් අපි ඒකට හොඳින් සහාය දෙමු කියලා තමයි මම නම් කියන්නේ කරලා යුතුයි කියලා. හොඳ ඇත්තටම දැන් මේක මේ ශාලා අභියෝගයක් නේ. මේක ලේසි වැඩක් නෙවෙයි. මොකද හේතුව ඕනම තැනක එහෙම තමයි ශාලා මාර්ග නිර්මාණය කළ ජයග්‍රහණ ගන්න පොඩි පියවරක් තමයි පළමුවට ගන්න. ඉතින් අධිකර ජනාධිපතිතුමත් රජයත් මේ ගන්න අභියෝගය සුළුපටු එකක් නෙවෙයි. හැබැයි මේක ප්‍රතිඵලය අද ඉන්න අපිට වඩා හෙට නූපන් දරුවන්ට පරම්පරාවට තමයි ලැබෙන්නේ. ඒ නිසා මීට වඩා අභියෝග දිනපු ජාතියක් තමයි අපි. අපිට එහෙම හයියක් තියෙනවා අභියෝගයක් ජය ගන්න. දැන් කොවිඩ් හමුවෙත් අපි රට ඉස්සරහට ගෙනියනවා. රටේ ජනතාව උදව් කරනවා හැමෝම එකතු වෙලා ඉන්නවා. ඒ නිසා මේ අභියෝගය ජය ගන්න කියන මේ තාමත්ම පරාර්ථකාමී ශක්තිමත් සිතුවිල්ලට රටටම එන්න කියලා ආරාධනය කරන්න පුළුවන් ඔබට. ඔව්. දැන් මම කෘෂිකර්ම අමාත්‍යාංශය හැටියට අපි මේ අර කිව්වා වගේ අපි මෙහි මූලිකත්වය අරන් කටයුතු කරාට රටේ සම්පූර්ණ කෘෂිකර්ම පද්ධතිය කරන්නේ අපි මේ කතා කරන මේක සවන් දෙන ගොවි ජනතාව. මේ ගොවි ජනතාවගේ ශක්තිය සහ මේකට කැපවීම මත තමයි රටේ මේ කෘෂිකර්මය රඳාපවතින්නේ. ඒ නිසා මේ කටින් අපි අර මිනිස්සු කියන කටින් බතලීට වෙනවා කියලා ඒක කරලා හරියන්නේ නැහැ. ඒ නිසා අපි කෘෂිකර්මයේ ඉන්න ශේෂ්ඨයේ නියලිලේ ඉන්න ඔබ සියලු දෙනාම මේ අපි කියන විදිහේ අපි මේ වැඩසටහනට අපි මේ ධනාත්මක එකතු වෙන විදිහෙම සියලු දෙනා එකතු වෙලා මේ පරිසරය රැක ගන්න ගමන් පරිසරයට හිතකාමී විදිහට කෘෂිකර්මය කරගෙන අපේ රටේ ආහාර නිෂ්පාදනයේ වෙනසක් නොවි ඒක මම ආපහු කියනවා වෙනසක් නොවි මොකද අපිට ආහාර ඒ කියන්නේ අපි ගත්තොත් එම ආහාර සුරක්ෂිතතාවය කියන එක රටට හරියට වැදගත් වෙනවා ඒ නිසා මේ ආහාර සුරක්ෂිතතාවය දෙන්න ඔබ සියලු දෙනාම ලොකු මෙහෙයක් ඉෂ්ට කරනවා මේ දැනටත් ඉෂ්ට කරමින් පවතිනවා මතුවටත් මේ විදිහට අපි මේ පරිසරිතකාමී විදිහට කෘෂිකර්මය කරන්න තියෙන සියලුම තාක්ෂණ ක්‍රමවේදවල අපි ලබා දෙන උපදෙස් කෘෂිකර්ම දෙපාර්තමේන්තුව ගොවිජන සේවා දෙපාර්තමේන්තුව මහවැලි සංවර්ධන මහවැලි ප්‍රති අංශයේ ගත්තම මහවැලි අධිකාරිය මේ සියලුම දේවල් දෙන ලබා දෙන දැනුම ඊළඟ පහසුකම් ඒවා ප්‍රයෝජනට අරගෙන රටේ කෘෂිකර්මය තිරසාරව පවත්වා ගැනීම සඳහා ඔබගේ සියලු දෙනාගෙන් මම සහාය පතනවා අමාත්‍යංශය වෙනුවෙන් සහ රටේ කෘෂිකර්මය වෙනුවෙන්. ඒ වගේම දැන් අපේ ගොවි සංවිධාන ප්‍රාදේශීයව ඉන්න ග්‍රාමීයව ඉන්න ගොවි මහත්තයා කියන්නේ මහා සම්පතක් නේ අපිට. ඔහු සතුව තිබෙන දැනුම අපි කාටවත් නැහැ. ඒ නිසා ඔවුන්ට වඩාත් සුරක්ෂිත හිටක් නැත්තම් අඛණ්ඩ වගාවේ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන් ආකාරයට කෘෂිකර්ම නිලධාරීතුමා එක්ක එකතුලා වැඩ කරන්න කියන පණිවිඩයත් හරි වැදගත්. ගමේ ඉන්න ආසන්නම නිලධාරියා. ඔව් ඒ නිසා අපි ඇත්තරම රටේ කෘෂිකර්මය යනකොට අපි අර ක්‍රමවේදයක් අර ඉස්සලා අපි කතා කරා වගේ අපි ළඟම ඉන්න එක්කලා තමයි එහෙම නැත්නම් ශ්‍රේෂ්ඨ මට්ටමේ ඉන්නේ කෘෂිකර්ම පරීක්ෂණ නිෂ්පාදන සහකාරවරයා සහ කෘෂිකර්ම උපදේශකවරයා. ඒ ඒ නිලධාරීන් අපි දැනුමින් සන්නද්ධ කරලා තියෙන දැනුමින් සන්නද්ධ කරමින් පවතින තවදුරටත්
ඉතින් ඒ නිසා මේ තුලින් ඒගොල්ලොත් එක්ක සම්පූර්ණ එකතු වෙලා වැඩ කරන්න ඒගොල්ලන්ගෙන් අවශ්‍ය දැනුම ලබා ගන්න ඊළඟට අවශ්‍ය සියලුම පාසුකම් අපි කෘෂිකර්ම අමාත්‍යාංශයේ ක්‍රමයෙන් ක්‍රමයෙන් මේ සඳහා අවශ්‍ය වැඩිදුර මොකද රට කෘෂිකර්මයේ සඳහා අධිකාරිය ජනරාල්තුමා බොහොම උත්සාහයක් ගන්න කෘෂිකර්මයට අවශ්‍ය පාසුකම් දෙන්න කෘෂිකර්මයේ රටේ හොඳ තැනකට ගෙනියන්න ඒකම අපේ කෘෂිකර්ම අමාත්‍යතුමාත් ඒ සඳහා සම්පූර්ණ වැඩසටහන් කරගෙන යනවා ඉතින් ඒ නිසා මම හිතන්නේ රට කෘෂිකර්මයේ වෙනුවෙන් ලොකු වැඩසටහනකට ඇවිල්ලා තියෙනවා ඉතින් ඒකේ ඵල ප්‍රයෝජන අරගෙන මේ වැඩසටහන යථාර්ථයක් භූමි මට්ටමේ යථාර්ථයක් කරන්න කියලා මම නැවත වතාවක් ඉල්ලනවා රටේ සියලුම බැංකුත් එක්ක දැන් සාකච්ඡා කරමින් පැවතිලා සාකච්ඡා කර මේ යථාර්ථයක් ඇරෙන්න අපේ රාජ්‍ය බැංකු වලට අපි කියලා තියෙනවා විශේෂයෙන් මේ කාබනික පෝර නිෂ්පාදනයට සම්බන්ධ වෙන සහ ඒ සඳහා වෙන ක්‍රියාමාර්ග අනුගමනය කරන සමාගම් වෙන්න පුළුවන් එහෙම නැත්නම් ලොකු සංවිධාන වෙන්න පුළුවන් ඒගොල්ලන්ට මේ පාසුකම් ලබා ගැනීමේ හැකියාව තියෙනවා ඒ නිසා කරුණාකරලා අපේ කෘෂිකර්ම උපදේශකවරු කෘෂිකර්මට සම්බන්ධ අපේ ආයතනත් එක්ක සාකච්ඡා කළා ඒ සඳහා මොකද මේ සම්බන්ධීකරණය කරගෙන මේ වැඩසටහන් වලට අනුගත වෙන්න කියලා මම ඉල්ලා සිටිනවා ඒක කරගන්න පුළුවන් හොඳයි දැන් රටේ සමාජයේ කෙනෙක්ට අවශ්‍ය නම් දැනගන්න දැනුවත් වීමක් ඕන් කොහෙටද යන්න ඕනේ අපි දැන් කෘෂිකර්ම අමාත්‍යාංශයෙන් මේ වෙනකොට පත්‍රිකාවක් අපි ලොකු දැන්වීමක් සහ නිකුත් කරලා තියෙනවා අවශ්‍ය මාධ්‍ය සියලු මාධ්‍ය හරහා ගොවිජන සංවර්ධන මධ්‍යස්ථානවල ඒ දැනුම් කේන්ද්‍රයක් හැටියට අපි ලබා දීලා තියෙනවා එතනදී කොහොමද මේ සඳහා වෙන ප්‍රවේශය මොකද්ද ගොවීන් කොහොමද සම්බන්ධ යුතු කියන ගැන දැනගන්න ඒ නිසා සියලුම ගොවි මහත්වරුන්ට පුළුවන් ඒ ගොවිජන සේවා මධ්‍යස්ථානවල හා සම්බන්ධ වෙලා මේ වැඩසටහන පිළිබඳ වැඩිදුර විස්තර ලබා ගන්න ඒකම මහපරිමාණයේ නිෂ්පාදකයෝ ඉන්නවා නම් මහපරිමාණයේ නිෂ්පාදකවරුන්ට පුළුවන් අපි පෝර පිළිබඳ රාජ්‍ය අමාත්‍යාංශයක් තියෙනවා ඒ රාජ්‍ය අමාත්‍යාංශය හරහා අවශ්‍ය සම්බන්ධීකරණය කරගෙන රටේ මහපරිමාණ මේ විදිහේ වැඩසටහන් වලට අනුගත වෙන්න. ඒ වගේම දැන් තරුණ ප්‍රජාවට ආරාධනය කරන්න පුළුවන් වගාවට කැමති තාමත් වගා නොකරන අයට මේ ජාතික වැදගත්කමත් එක්ක ඉස්සරහට යන්න නේද? ඔව් අනිවාර්යයෙන්ම. මොකද තරුණ ප්‍රජාව කෘෂිකර්මයට ඇත්තටම නැඹුරු වීම අවශ්‍ය වෙන රටක් හැටියට. ඉතින් මේ නිසා කෘෂිකර්මයේ මේ වගේ වැඩසටහන් වලදී තරුණයන්ට පුළුවන් මේ ඇත්තටම මේ වගේ මේ පරිසර හිතකාමී පොහොර වර්ග හදන ඒවා ඊළාට යන්ත්‍රෝපකරණ අපිට මේවට අවශ්‍ය වෙනවා. මොකද අපි වල් මර්ධනය කරන්න අපි යාන්ත්‍රික ක්‍රම බලනවා නම් ඒවට කරන්න ක්‍රමවේද එතන මේ යන්ත්‍ර හදන්න ඊළඟට මේ පෝර වර්ග හදන්න ඊළඟට වෙන පාසුකම් සපයන්න ඒ විදිහේ තරුණයෝ මේකට නැඹුරු වෙන්න පුළුවන් ඇත්තටම රැකියා අවස්ථාත් ලබා ගැනීම මම හිතන්නේ පුළුවන් වෙනවා මේ හරහා රට ඇතුලේ හොඳයි සුභාර්ථයේ සංවාද මණ්ඩපයෙන් අපි අද කතා බහ කළේ අපේ වර්තමාන තත්ත්වය ඒ කියන්නේ දේශීය ගොවිතැන ඔප්නං වන වසවිසෙන් තොර ශ්‍රී ලාංකීය කෘෂිකර්ම ක්‍රියාවලිය පිළිබඳව අපේ ආරාධනය පිළිගෙන අද පැමිණිය ඔබව දැනුවත් කරන්න කෘෂිකර්ම අමාත්‍යාංශයේ අතිරේක ලේකම් තාක්ෂණ ආචාර්ය අජන්තද සිල්වා මහතා ඔබතුමාම උසුති වටනා කාලයට සාදනුම උසුති හොඳයි සුභාර්ථ සංවාද මණ්ඩපයේ ගැනීම සඳහා අද වෙනද වගේම දුරස්ත බාහිර මැදිරිය සිට අපි ඔබට කතා කරන්නේ එතින් අපට උදව් කරන හැමදාමත් වගේම අරුණානායකාර මේ වගේම පිනන්දන ඔබට ස්තුතියි අද සුභාර්ථ සංවාද මණ්ඩපයේ නිෂ්පාදනය දිනක ගුණවර්ධන මම සංජය මදුසංක මුතුමුණි ඔබට ජයග්‍රාහි ආරක්ෂිත සුබ දවසක් සිතැඟි වඩාලම් දිය ඇල්ලකසේ සුභාරතී දෙසවන සරසන වදනින සිතුවිලි උපදින හඬකින
ඔබගේ නිවහන සොයා ඇදේ සුභාරති